තුනේ ඒ ත්‍යාග මං හිතන්නේ ඒ ශක්ති කාන්තා සංසදයේ ඒ නියෝජිත සාමාජිකයන් අතරින් ලබා ගන්නවා. ඔව්, දෙවන ස්ථානය දිනාගන්නේ දෙව්මි අහිංසා. දෙව්මි අහිංසා ඔබයි පුතේ දෙවන ස්ථානය දිනාගන්නේ. පින්ලාන්තයේ ලස්සනම රුවත්තිය දෙවනි ස්ථානය. ලිඛිත රුවැත්තිය. ඔව්, 2025 පින්ලන්ත ප්‍රදේශවාසීන් සහ ඒකාබද්ධව අත්වැල් බැඳගනිමින් ශක්ති කාන්තා සංසදයේ එකමුතුව සංවිධානය කරනු ලබන බක්මහ උළෙලේ ලස්සනම සිඟිති රුවැත්තියයි අපි දැන් අභිෂේක දන්වන්න සූදානම් වන්නේ. කවුද කියලාද හිතන්නේ මේ ඉන්න ඉතුරු වෙලා ඉන්න අයගෙන්? ලස්සනම සිඟිති රුවැත්තිය අභිෂේක ලබන්නේ එනුලි ආදර්ශා පුංචි දියණිය ඔබයි. එනුලි ආදර්ශා පුංචි දියණිය ඔබයි. අද මේ 2025 වසරේ ලස්සනම සිඟිති රුවැත්තිය විසින් අභිෂේක ලබන්නේ පින්නලන්ද ජලන් මේ බක්මහ උළෙලේ. අනිත් දරුවන්ටත් තියාගන්න ලැබෙනවා..